amateur radio with Kule, video number 6, letter J, J for Juliet. Di da da da, di da da da, di da da da, J for Juliet. දැන් මම groups 10ක් යවනවා ගන්න බලන්න J for Juliet වලින් පටන් අරගෙන දැන් මේ ගත්ත අකුරු ටික හරිද කියලා බලන්න මුලින්ම තියෙනවා මේ J අකුරු පහක් තියෙනවා J අකුරු පහක ඊට පස්සේ දෙවෙනි ගෲප් එක J G B A S තුන්වෙනි ගෲප් එක T E J G B හතරවෙනි ගෲප් එක A S T E J පස්වෙනි ගෲප් එක G B AST හයවෙනි ගෲප් එක BJGSA හත්වෙනි ගෲප් එක JTABG ඊගාව ගෲප් එක GJSAB නවවෙනි ගෲප් එක JSGAB අන්තිම ගෲප් එක BSJAG එහෙමනම් අද අපි letter J එක ඉවර කරනවා අලුත් වීඩියෝ එකේ වීඩියෝ නම්බර් 7 වලින් මේ එනවා letter N for November එහෙමනම් අපි අලුත් වීඩියෝ එකේදී හමු වෙමු